රුපේ මෝති. තම්බාපු ඉරිඟුවක්, බැඳපු රටකජු ටිකක්, පුච්චාපු බතලයක් හැමෝටම හොරෙන් මට ගෙනත් දුන්. ඉස්සර මං එක්ක කට පුරා හිනහ වුණු පස්ස පේලී හිටපු පේමෝති. කට්ට කළු පොඩි මූණේ කෝපි මල් හිනාවක් තිස්සේම අලවාපු පේමෝති. කිරිකෝන් පැණිකෝන් වලු පිටින් අරන් ආ. පළවීර අඹ දඹත් මලු පිටින් නෙලන්නා. ඒවායින් හොඳම ටික තෝරලා අතට දුන්. Thank you කිව්වාම ඔළුව වන වනා දුවපු. හෙටත් මං ගේන්නම්. රහසින්ම මුමුණාපු පේමෝති. චක්කරේ මතක නැති, ඉංගිරිසි අකුරු බැරි, එක පොතේ හත් මාළු හදන්නට දස්ස ඇති, එක පන්තියේ දෙපාරක් හිටපු පේමෝති. රචනාව පැටලුනාම, කියවීම වැරදුනම, ගෙදර වැඩ නොකළාම ගුටියක් දෙකක් වැදී කොට බිත්තියෙන් එළියේ දන ගහපු පේමෝති. ඒ ගමන් බිං කුණ්ඩු අවුලවපු පේමෝති. මයි අල්ලේ තියන් නටවපු පේමෝති. නංගිලා බලාගෙන මල්ලිලා වඩාගෙන මා හේනේ වල් කොටපු දෙමෝලෙන් වී කොටපු කව්පි මුං ඇට පොළපු මුරුංගා මිටි බැඳපු පේමෝති. ගෙදර වැඩ නොකළාට ගුටි කාපු පේමෝති. තුන් වරක් චක්කරෙන් උඩට ගිය පේමෝති. 18 දීත් නමය පසු නොකළ පේමෝති. අට සමත් වෙච්ච දා කට පුරා හිනා වී දෙසැම්බර් නිවාඩුවේ යන්න ගිය පේමෝති. අලුත් වාරේ ඇවිත් ඉස්කෝලේ ගියපු දා නවයේ පන්තිය ළඟට මං ඉබේටම ගියා. පේමෝති ආවද? හැමතැනම ඇස් ගියා. ආයේ එන්නේ නෑ එයා. බැන්දාලුනේ එයා. ඈත දුර පළාතක පදිංචිලු දැන් එයා. මගේ පන්තිය ළඟට දුව ඇවිත් කරබාන. දෝත පුරවා දුන්නු මිතුරුකම නැති වුණා. හිතේ කහටක් නැතුව දුන්න ඒ හිනාවට ආදරේ කියන්නට වෙලාවක් නැති වුණා. තවම ඒ හිස් තැනට කවුරුවත් ආවේ නෑ. කවුරු ආවත් එයා වාගේ නම් වෙන්න බෑ. මගෙන් අබැටක දෙයක් නොගත් ඒ පේමෝති, ප්‍රේමයක් නොඉල්ලා පෙමම දුන් පේමෝති. කොහේ අද ඉඳීදැයි දන්නෑ පේමෝති. ඒත් මගේ මතකයේ ඉන්නවා පේමෝති..